नुवन मम सोदाई सह सुबवादी संध्यावाक प्रार्थने करनो आदरबर संगीत प्रेमी मित्र मित्र प्रेमी इतिंग सुपुरुदु सिकुरादावे सुपुरुदु हमुवीम एमदामत बलापुरुत्तु इन्न केने पाउली वेडसटहनक इन्फोटेनमेंट वेडसटहनक इन्फॉर्मेशन सह एंटरटेनमेंट देखम तीन वेडसटहनक बहुत दिन उबगे सरल आश्वादय हरहा अतीते जीविते गेमुरुट अभी हेमिहिट ओम शिवम किदा भयन वेडसटहनक परिवर्तने करगत्त इतिंग लोवट रसबेदन कलाकामी परार्थकामींगे हदवते प्रियतम निर्माण सह अतीते सारू निसरुता हरहा सिय वृत्तिमय गमन यान हैटी गेन कथा करनो एतकोट सिय जीवन रस रसिता गेन केरेन विग्रहय केटियम किवोत् रस देन हदक रस कामित्वय मान ओन मम सर्वलोक श्रीलंके रसिक चनिचनया अप वटा बेंदी सिटन बव अपि बहुम सतुटिन बार गन्नो पिलिगन्नो अपि ए दन्नो ए देनुवत् मुकुद एक देनगेन यान गमनक දැන යන ගමනේ නී අතිශය වැදගත් වෙන්නේ නේද මානවන මම ඔබට වැසී ඇති ඔබ ගැන යලිත් මෙනෙහි කරන වැඩසටහනක් සමානලට අපි මෙතන ඉඳගෙන අපි ගැන කතා කරද්දී ඔබට ප්‍රිය මිතුරු මිතුරියනි ඔබව හමු වෙනවා ඒකයි මේ ලස්සන මතකයත් එක්ක මොකද ඉස්සර කියන වචනය මොනතරම් ගැඹුරු සහ අරුත්පරද මහ විශාලද කියන එක ඔබට දැනෙන්න පටන් ගන්නවා මේ ගීතත් එක්ක අපි ගත කරတဲ့ හොරා කීපේ ඉතින් අද अबगे सूदानम उदेसा अपे समस्त गीतवंशे अतीत खरा मोहतकट रगनयान ए ओस्से वर्तमाने आदर्शवत् चारित्र्यक बाट परिवर्तने वेच्च परिसमात दक्षिण एतरम गीतवेदीन संगीतवेदीन दिहा बलपुहाम हेक्कियावक् तिब्बेनवा नम् तमन्टम गीत लियागेन तमन्म वयागेन तमन्म गयागन एक विनम विशेषम लक्षण दिव्यंदुन दायादे प्रगुण कर्मीन तमन सतु कुशलताव तव तवत् वर्धने कर्गनिमीन हे हरहा रसपीरणम तमय हेम कीपदिने कपट हंपिनो इतिंग यात्र मतक्रोतपे जाति गे निर्मातृ आनंद समरकोन इतोट सुनील शांत्यन इवागे पंडित अमरदेवन पवा तमन गीत दियागने तुम गायना कर्लतीनो इतोट मेतक दिया अपट हमें फ्रांस विजय वर्तने ईट पास रूकांत गुण तिर ईट पास यात्रट यान तवत् विद्वत् संगीत संगीतज्ञ कपट विनुमकर अवश्य अपट हमें असूग दशक तमय जातक तरुण सेवा स्वभाव हरह अलुत् निर्माण विलासिता वक् समग इतम सुपीरी हैकिया पूर्ण गोल रैना टाटट हदुन्वा दीपु तामत् तरुण गीपलक निर्मातु देख दवसी गायन विशारद शैली वाचार्य कुन सिंह आई बोन शैली थिंग ताम गुरुवृत्ति करण कोहिदे कटियतु किरेने पेरे पारिदिम स्थान के पे के दिम मगे प्रधान आयतन तेने गंपा अनित्यव वेयंगड़ मीरिगम किरुपच्चुड मेवा आविल्ला आई थिंक मट उगन्नन्दकिला आराधना लभुने मम वेडकन मगद विविध शिष्यान मट मुन गेन हेकियापुन उडे लमय आई थिंक ओंट यम देन्न पुलुवन्ने मट ताम मगे इनसा ए स्थान वलट गिल्ला इगुलंगे आराधनाय मम उगन्नवा इगन गत्त दे उगन्नवा इगन गत्त दे उगन्नवा दैन चेत्र के कोच्चर काल्द चेत्र न देन्न आई थिंक सहन कालयक् न अवुदु 40ක් විතර එන්නේ නැහැ පොඩිනේ ඒ කියන්නේ සංගීතේනුත් පරිණතයි ජීවිතේනුත් පරිණතයි අත්තවසේ දැන් මේ දැන් ශෛලියගේ ගීත මම ශෛලිය කියලා කියන්නේ බොහෝ අය වැතර මෙතුමාට සර් කියලා කියන්නේ නමුත් අපි අතර තියෙන මේ කිට්ටු සම්බන්ධතාවත් නිසා මොකද ඔබට කියන්නේ සරලව කිව්වොත් අපි දැන් ඕගොල්ලන්ගේ ගෙදර අය වගේනේ නාද නායන සුපුන් එතකොට ප්‍රකාශ මද්ද සංජේ සහ එනි අපි මේ මේ සිකුරාද රැයට නේ අපි නැත්තම් සමහරවට නිින්දියක් නැහැ කියලාත් අපිට මේ SMS කෙටි පණිවිඩය එහෙම දානවා. ඉතින් අද ආරාධිතය ශෛලිය අයියා මම බොහෝ අය මම කිව්වා වගේ කලින් මේ සර් කියලා කියනවා.
මං හැබැයි ඊට වැඩිය මං ලිංගතුයි කුළුපගයි ඒ නිසා මං ශෛලියයි කියලා සඳහන් කරනවා අපිට වැඩිය වක් වැඩිහිටි කෙනෙක් වෙන නිසා එකක් තමයි තමන්ගේ ප්‍රියතම ගීත ටික තෝරා ගැනීම ක්ෂේත්‍රයේ සැරිසරන අතරතුරේදී තිතවතුන් හිතවතියන්ගේ ගීත එතකොට හැබැයි අතීතයේ තමන් ගීත හදාගන්න පෙර අතුව ස්කූල් යන කාලේ ගායපු ගීත හදපු ගීත තෝරාගත්ත මේ ගීත හත කොහොමද තෝරාගත්තේ අවසානයේ ගීත හත කියන එක මගේ මේ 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 ජීවිතේ තිබුණා ඒ කියන්නේ මේවා ආපු දවසේ ඉඳලාම මම කලින් මම මට ගීතයක් මගේ මට දැනුණොත් ඒක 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 ඇඟෙන් යන්නේ නැහැ ඔව් එහෙම දැනෙන ගීත මම දන්නේ ඔබත් එක පිළිගන්නවා ඇති එහෙම දැනෙන ගීත හතක් තමයි තෝරගෙන තියෙන්නේ ඉතින් මොකද ඒක ඒක රසිකයොත් ඒක දාන්නවා ඒතකොට මේ වාදක මණ්ඩලෙත් මම හිතන්නේ ඒක ඒ ඒකයෙන්ම ඒ ඒ රසය විඳිනවා ඔව් ඒ කියන්නේ මේවා මේව ඇවිල්ලා මහා මේ මේ කියන්න බැරි සුන්දරත්වයක් තියෙන හැඟීම් දැනෙන ගීත. ඔව් වචනෙන් කියන්න බැරි සුන්දරත්වයක්. වචනෙන් කියන්න බැරි. ඒ තරම් මාධුර්යය. ඔව්. තනු ගායනය ඊළඟට සංගීතය. මේවා එකින් එකට පරයන්නේ නැහැ මේ මේ ගීතවල ස්වභාවය. එකිනෙකට එකක් දෙවෙනි වෙන්නේ නැහැ. දෙවෙනි වෙන්නේ නැහැ. එතකොට අනිත් එක මම කැලුම් පිළිගන්නවද දන්නේ මේවා හරියට අහනවා නම් ජීවිතේ හදනවා හරියට අහනවා නම් ජීවිතේ හදනවා කියලා කියන්නේ ඒ කියන්නේ මේ තියෙන ගැබ්බිලා තියෙන මිනිස්සුයෙකුට දෙන්න පුළුවන් උපරිම ආදරණීය දයාව මේ ගීතවල තියෙනවා එතකොට මිනිසයා කියන්නේ දයාව දයාබරිත මිනිසෙක් නෙමෙයි අපි මේ නොයෙකුත් මහා හැලහැප්පිලි කරගත්තට ඔව් ඔය නොයෙකුත් ගැටුම් තියාගත්තත් දයාබරිත මිනිසෙන්නේ මේ බිහි කරන්නේ මේ ලෝකෙට. හැබැයි එයා තමයි විකෘති වෙන්නේ. ඔව්. ඒක පස්සේ කාලේ. පස්සේ කාලේ. ඒකෝර දැන් මේ ගීත තමයි දයාබරිත මිනිස්සු විසින් නිර්මාණය කොට උදාහරණලා තියෙන්නේ. ඊළඟට අපි තව දෙයක් උන්ට ගෞරවයක් හේතුව මම කතා කරන්න කැමති මේ මහත්තුරු. හොරකම් කරපු අයට මහත්තුරු කියන. ඔව්. මහත්තුරු කියන්න ඕන අයට මහත්තුරු කියන්නේ නැහැ. නෑ. මෙන්න මහත්තුරු. මේ මහත්තුරු. ඔව්. මේගොල්ලෝ හොරකම් කළා නැහැ. මහත්තුරුන් සා නෝනවරු. මේ අය හොරකම් කළා නැහැ. ඔව්. මේගොල්ලෝ ලෝකෙට වංචා කළා නැහැ. ඔව්. මේ අය අහිංසක අවංක මිනිස්සු. අහිංසක කියම නියෝටිව නෙමෙයි. ඔව්. අවංක මිනිස්සු. මෙන්න මෙහිමයි මේ සංගීත කලාවේ පුච්චුලේ ඉන්නේ. මම දැනගන්න කියන්නේ. ඔව්. මේ මේ නිකන්ම කෙනෙක් නෙමෙයි කියන එකයි මට කියන්නේ. ඔව්. කියලා අපි කතා කරමුද මොබත් එක්ක කතා කරනකොගේ මේ සාංශික විද්වත් භාවයත් එක්ක අපිට බොහෝ දේවල් අද දවසේ අතර මේ ආධ්‍යාත්මය වගේම අධ්‍යාපනික ජීවිතයට අධ්‍යාපනික බොහෝ දේ ඔබට ලැබෙයි කියලා මම විශ්වාස කරනවා පළමු ගීත තෝරගන්නේ මේ මෑතකදී අපේ මේ කියන්නේ නවීනයින් කැමැති ප්‍රවීණය මොකද මේ අලුත් પરම්පරාව කැමැති ප්‍රවීණය අමරසිරි පීරිස් ඔව් මේක රචනා කරලා තියෙන්නේ අපේ ධම්මික බණ්ඩාර අපේ තවත් ගුරුතුමෙක් සහ ඩෙනිස්ට පෙරේරා සංගීතවත් කළ දෙන්නේ මොහොම පැත්තකටලා සංගීත කටයුතු කරන කෙනෙක්. ඔව්. මේක තෝරගත්තේ ඇයි? ඔව්. ඒක මේක තෝරගන්න හේතුවත් අර අනිත් ගීත වගේම බොහොම පිපාසාවකින් තිබුණු යුගයක් තිබුණා මේ ගීත එන්නේ නැති. ඒක දන්නවා ඇති ඔබ. එතකොට දැන් ඒ එහෙම එනකොට මේ ගීතේ එන ආවා කියලා කියන්නේ බැසි පොදක්. ඔව්. මහා මහා කාන්තාරයකට වැඩි. කාන්තාරයේ බැසි පොදක්. ඊළඟට තාරුණයේ තාවරණයේ කිති කවන තාවරණයේ වේදනාව දැනෙන ගීතයක් ඇයිတයි මම මේක මේක දකින්නේ මං හරිනේ එතකොට ඒ එහෙම එහෙම ගීතයක් ඊළඟට ඒ ඒ ගීත රචක රචකයා එතුමා මගේ හැබැයි රසිකේ ඔව් ඉතින් ඔහු ඒ ගැන මට කිව්ව කියලා තියෙනවා ඒ වගේම හරි නේතමානේ මේ කලාකාරයෙක් ඉතින් ඔහුගේ තියෙන දක්ෂතාවය ඉස්මතු වුණේ මේ ගීතේ හරහා මොකද මේක තරුණයන් අතර මම වැඩිහිටියත් මේක ග්‍රහණය කරගත්තා. ඔව්. මට අර කියන්න තියෙන වචන තමයි මේ වෙන වචන නෙමෙයි. තරුණ හදවත් බොහොම කිති කෙව්වා. කිති කෙව්වා. ඔව්. ඒක තමයි ලස්සන දේ. ඒ පරිසරය අරගත්තා. ඔව්. ඊළඟට හරි අනුවේදිනිය කතාවක් කියාවේ ගත්තා. ඔව් මේක තියෙනනේ කො විස්තරේ. එතකොට ඒ ඔව් ඒ කතාව. එතකොට බලන්න ඒ ඒ දුක්බර හැඟීම මොන තරම්ද කියලා. දැන් ඒ ඒකේ වෛරයක් නැහැ. ඔව්. වෛරයක් කියන්නේ නාමයක් ගෑවිලාවක් ගෑවිලාවක් ඒ කිය ඔහුගේ තියෙන පරාර්ථකාමී ගතිගුණේ
සමහරක්යන්ට ඉගෙන ගන්නකොට ඉගෙන ගන්න දෙන්නේ නැහැ නේ Tamanට අහි වෙනවනะ ඔව් දැන් ඔහු කියන්නේ යන්න කියලා මම බලන් ඉන්න පැත්තකට කියලා අන්න මේවා තමයි අපි අපේ මේ සිසු පරපුරට කියා දෙන්න ඕන මේක ඇතුලේ තියෙන හැඟීම මානුෂීය හැඟීම දේශන අපේ ප්‍රථම ගීතය ශ්‍රී වජෙන්ත් ගායනා කරන ඔහුගේ එතුමාගේ ප්‍රියතම ගීතයක් අමසේ පිරිස ශූරින්ගේ ගීතයක් අමරසරය මේක ඔබ තම කැමති ගීතයක් මේ වැඩසටහන ආරම්භයේට හොඳම ගීතයක් අහලා බලන්න මොකද්ද ශ්‍රී වජෙන්තෙන් ප්‍රථමයෙන්ම ගායනා කරන්න කියලා गीत ठीक है गातो तो कुछ रखतो कुमा हादला सामान्य कैसी है दहाई पालो कितने कैसी दहाई पालो तो मैं यात्रा तीनों नत्तर गीत गुन्ना तीनों देवा यात्रा में पेक्षे यात्रा की है ना ये वा बाउद्ध तो क्रिश्चियन ना मामा बाउद्ध बाउद्ध हम मामा वें गीते ट संगीते पिलीबंद व यानो कोटे हरिम समीपाइने क्रिस्तु धर्मे आगमेट संबंध गीत इतना मैं बहुत प्रिय करना है
මේ වැකි සහ අර්ථ අර්ථ ඔක්කොම ඉන්නේ ගොඩක් එනවා එතනින් ඔව් ඉතිහාසෙත් එහෙමනේ ඉතිහාසෙත් සංගීතයේ ආරම්භය එනකොට ආවේ මේ පූජකවරුන් කරා ගොඩක් අපිට ආభాෂයක් ලැබුණා නේ ඔව් ඉතින් ඒක මේ සංගීත පෝෂණය වෙන ගොඩක් දේවල් එක චරිතයක් කිය ගොන්සාල්වෙස් පියතුමා සම්බන්ධව කතා කරොත් මොසම් ජයකුඩි පියතුමා සම්බන්ධව කතා කරනවා එතකොට මේ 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 සංගීත ක්ෂේත්‍රයේ පෝෂණය වුණු වෙරළබඩ තීරේ ඔව් හරි තාම වැදගත් ඔව් දැන් තොටගම ශ්‍රී රාමු හාමුදුරුවෝ ශ්‍රී රාමු හාමුදුරුවෝ ඇත්ත හිමියන් ඇත්ත හිමියන් එහෙම බැලුවොත් එහෙම ගත්තාම ඒ කියන්නේ ඔය ආග අපේ ආගමෙන් ආපු දේවල් ගොඩක් අපේ ඒ ශික්ෂණයේ ගීතයත් එක්ක සම්බන්ධ කරලා එකට ආවා. ඔව් ඒ තනුවක් එක්ක තියෙන විනයක් කියලා මට හිතෙන්නේ නේද? අනිවාර්යයෙන්. ඒක තමයි ඒකේ විශේෂම දේ. විනයක් කියලා කියන්නේ මේ මම අහන්නේ දැන් ශේඩේම ගීත ලියාගන්නේ. ඔව් ඔය වෙලාවට. ඒ භාෂා දැනුම මේ තීව්‍ර කරගත්තේ කොහොමද? ඔව් දැන් මෙහෙමයි මම මගේ පාසලේදී මම හොඳ සිංහල විශේෂ ලකුණු ගත්ත කෙනෙක්. එතකොට ඒ වගේ මොකද කොහෙද ශෛලිය? මම ඇතුළු ශ්‍රී සුමංගල විද්‍යාලයේ ඉස්සර කියන්නේ ඊවිවටි මහවිද්‍යාලේ ගොඩක් ඉස්සර. ඔව්. ශ්‍රී සුමංගල විද්‍යාලය කියන්නේ කිරිබජරති. ඔව්. උතනින් ගත්ත දේවල් බොහොමයි. මොකද මහා පඬිවරු හිටි. ඔව්. දැන් මේ ගීතේ නම් අපි හැමෝටම පොදුයිනේ. පොදුයි. පොදුයි. මේක තෝරගන්න මොකද? ඔය තාරණය පහු කරගෙන මේ වෙන ෂේප් වෙලා යන්න පුළුවන් බෑ. ඔය ගීතවල කතා කරන කතාව. ඔව්. ඒ පහු කරගෙන යන්න බෑ. දැන් පස්සේ කියනවානේ ඒ යුගයේ බොළඳයි ඔය රටේ නේද වගේ නෑ. හැබැයි ඒක අතපත ගන්න නැතුව ආපු මිනිහෙක් තනිකර පිස්සෙක්. පිස්සෙක්. එකෙම්ම. ඒ සුන්දරත්වය අත ගන්න නැතුව ආපු කෙනෙක් පිස්සෙක්. එයා අසාර්ථක මිනිහෙක්. අසාර්ථක. ආදරේ බොළඳයි ඒ බොළඳකම තිබිය යුතුමයි. අනිවාර්යයෙන්ම තියෙනවා. ඕන මහාචාර්යවරේ. මහාචාර්යවරට. ඒක නැහැයි කියලා කියනවා නම් එයා කුහකේ. කුහකේ. එකෙම්ම. එකෙම්මයි කතා දෙන්න. ඒකට කතාව. මේ අපේ රටේ ශේෂ්ඨ නැනවති කියන්නේ සංගීත පිළිබඳව සහ කියන්නේ ගොඩාක් මිනිස්සු ආශ්‍රය කරපු කෙනෙක්. අපි මේ ගායනා කරමු මේ ටීම් ජයරත්නෙන් අපි තවත් ජේෂ්ඨ හැබැයි තාමත් මధుර ලෙස ශෘතියට ගයන්නේක් ඒක විශේෂම ඕන වේදිකාවක දැම්මොත් නොබියව ඇවිත් කිසි කතාවක් නැහැ ඒ ගායන කෞශල්‍ය පරාර්ථය පිළිබඳව තීමයිත් එක්ක අපි නිරන්තරයෙන් වැඩ කරන නිසා දන්නවා ඒක ගැන ආයි තමන්ගේ වගකීම හරියට ඉස්සරහට හොඳයි ශේලි වජයන්තන් ඊළඟ තෝරගන්නේ මේ මොහොතටත් දැන් ඔබ අවදියෙන් ඉන්න නිසා අද ඔබ හැම වෙච්ච දා ඉඳන් අපේ හදවත අවදීන. කියන්නේ රැය පහන් වෙලා යයි. හැබැයි තාම නොවේ නිදි දැහන් මේ වැඩසටහනෙන් පස්සේ තමයි ඔබ නිදි දැහනට යොමු වෙනවා ඇත්තේ. මේ ගීතය හරන ශෛලි වජයන්තන්ගේ හඬින් ටීඑම් ජයරත්නන්ගේ ගීතය. Hey
विशाल मिचर लोक हंगीम तीन हिता विराम मट फोटो अवसर दिन शेड अपने फेसबुक पिटूट मून पोतट निरंतर मानोण पिटूट अदासुदास योजना चोदना पौकी दवास नदीमाल पेरेरा अमल पेरेरा पुत्र पुदुम विशिष्ट गायन शिल्पी ओहुगे गीतावली मंगता दखिने बहुत दिन महिता बोम प्रसंग वेला बला हिट मंगा दाण मुकद रात्रि अपटत् दुर्घटन एमतुम सहन प्रमाण निशा नमुत् मेक वेडसटहन प्रचारेवेन विकाशेवेन पेरातु अभी पूर्व प्रचारक दैनिमक मे विद्युत माध्ये पालकर्ण एक दैकपू अपे समंत कांदगी महाब्रिताने इंगलांते तरुपांते ओटलायतने एक सामाजिकी आडंबर है समंत के ना है भाई नदी मालने में दक्ष पुत्र या की गैयुम माही में बालनाम ये खाटूत कराना होंदाई कीला देंगे उटे देरने वाई थी वो दालती ने दे तमाशे लिया ये खब्बो फोम करन निपा केलो जम्मा समंत की वो मैं खाता हूँ ඔබට කොහොමද ප්‍රසිද්ධිය එහෙම කිව්වම හිතරි දෙනවා මේ කියන්නේ මේ තම උගත් කෙනෙක්ගේ ඒ උගත්කම වනින්න පුළුවන් තමන් භාවිත කරන භාෂාව නදිවල් කබ්බෙක්ද නැද්ද යන වගේ දැන් ඔන්න ඉතුරු කට්ටිය උත්තරදී සමන්ත කන්දගේ මහා බ්‍රිතාන්‍ය සමන්ත බලන්නකෝ මේක ඔබට ලැබෙන ප්‍රතිචාරය කොහොමද කියලා මම ආරාධනා කරනවා ඒකට මේ හැමෝටම මොකද මේ मगर क्यों एक सिद्धिया की हेदेन पुलवा दिखट में एक जीवित हेदेन एक एक लभिल प्रतिचार अभी पूर्व प्रचार पटे दाल मोहता खाली अपने तिबुण दहस गहन एक लगा विमा क्रीच विमा थिंग इतकोट हिता गण තවත් විශේෂ වැඩසටහනක් අපි කරපු ඒක විශේෂයෙන්ම සඳහන් කළොත් මොකද මේ දරුවන්ගේ අනාගතය ඔව් පොඩි විරාමයක් දෙන්න මොකද දරුවන් ගැන කතා කරන්න ඉන්න හොඳම ගුරුවරයෙක් එක්ක ඉන්න නිසා අපි එතුමා එක්කත් ඒ ගැන කතා කරමු ප්‍රේමිතුරු මිත්‍රෙනි සුළු විරාමයක් දෙන්න නොවන මම සම අනුග්‍රහය अभियोग ඉස්ලාම මට මම සරලකි ප්‍රසන්නට ශිල්පී කයට මට පාට ලියුමක් එනවා ඒ කාලේ ගුවන්විදුලි ගුවන්විදුලි ඔව් සින්දු හතරක් හදාගෙන එන්න කියලා ඔව් අවල් දවසර කලින් ඔව් ඒ කාට කියන්නද කාට කියලා කියන්නද නිකන් හිතන්න ඒකනේ කවුරු හොයන්නේ පාට ගයිනිඩියනවා කිසි කෙනෙක් අඳුරන්නේ නැහැ ඔව් ගුවන්විදුලි යෝධ චරිත මම දන්නවා උනාට ඔව් අඳුරන්න මම දන්නේ නැහැ කොහෙද ඉන්නේ කියලා දන්නේ නැහැ දැන් මේක මට विश्वास गायना संगीत शिल्पी सिंधु खदागे महत्या मट दून सहयोगे आदरी करना असीमित शेल्टन प्रेम
शेल्टन पेरेरा महते इतकोट मगद इकाला तिबुना बड़ी आधुनिक प्रवीण गेटुमा नमुतर मा के करुणा कतिवेला कौद मल हदवी के इतकोट मंको मम तम गिमन निवारण संदेह की लगी प्रचार निका हिता पड़ी पड़ी अड़पड़ती महदाना कोमल तीव्र सौर दिन हर वेटने हदल मम चल की क्यों निका हिता मन सतुर देना एक आधुनिक भव अपमान अदानू इकोल भूम आदरण गीत हाथर पटिका तक गीत हाथरिंग एकाक्तिना मट मट पूज्य मतकना निम सतर सिंह के लिए एकाक्ति हुआ गीत तुणा मम को लिया लियागन लेकिन गायन कलती वेदगा शेल्टन पेरेरा महात्या मट दक्कपु मानसिक दया ऑर्केस्ट्राक नगेटल एनवा प्रवीणी नवीम दिने नगेटल एनवा मगे मगे मावन गणंगे दुखा पड़ी दुखा इतकोट शेल्टन पेरेरा महात्या तम शेल्टन पेरेरा महात्या तम पियानो विग्रहा बेन्ना ओके सागर अलू लमे का अलू लमे कविल एमें दूं मेक वचन गिना वेडी करतम डिरेक्ट संगीतांश आई थिंक मगे को मगे टाइप के सिंधु तीन की सिंधु या कमती सिंधु विधि हेट इधे हिम तमाइ आरंभ आहु प्रश्न पोट गैतर गया ओम सिंधु हतना ईट पस तरुण सेवा ईट कल मम कसर पटिया कोमारी सिंधु हदला पटगत कलला कसर हंसी ये तरह कॉपी सदागन तिबुना एमीन को कलनी महाविद्यालय संगीत उपदेशक ईट पत्ना ईट पस मे तरुण सेवा सभा मट वेडक्रोनी पड़ी अमर तिबुना मे विलाड़ी तीसपाक पंति लमायनवा यानवा स्कूल पीरियड संगीत विषय मेकट दाला इतकोट ओ तम इको प्रायोगिक दीवा गुड़ा कि एक पूज्यल गीत दिनावे कारण एक पूज्यल गीत चल दी प्रसंग इतकोट इंटरव्यू कट गी हिम मम तीर मम एक उपदेशक पदम उपदेशक हरीट मैं इतना पत्ना दें हर मट आवाने अवस्था मम पटंग मम इतना लमाई ट्रेन करगन उम करगन दिन मत मम होगी मत मे तर इतकोट गी पद लिया पेल पेलमी ऊने अरवे मट गीत लभुने मट अतम गि मत सामने मे मे युगे तीन एक गीत हितट हरियन मे अये आरट गेलपेना इंद्राणी पेरा महात्म्य अट इन महार्ग संपद विशिष्ट विशिष्ट गायव एक पदकंगन की इहिम अनभिभावी गायिकावा ये हंडट मम बहुम वशी विलाहिटी युग गीत जायना कलती निसल रात्रियामे तव गीते कर मूलपादे मतकन गीत देखा गायना कलती ना श्रीलंका वे अमरदेवन सा मोहितिंबे खैरुनु विट सीलुम किन प्रधान पेले प्रवीण नवीन निक युग गी गायना कलती थ्री सिस्टर्स गायिका एट लिच अवस्था सह एव तोरा गे उपरीम संगीत वेदी निक उपरीम मे गायने अन्नतावे आई आई गायन शैली काट
अनुकरणे करे विनम के वकीम गायनाकर गीत हरि लसन गीत इत मम प्रणाम कैट मे गीते अनिवार्य बलंगीन मुखद मानोन मम प्रेमी प्रतिष्ठान गीय सेनिन इट पहुविंद उदयसन सेंसुराद उदय वंगे दुरकथन मतलब बलागनी ऐट बलान बेरण कुमार यूट्यूब हरी बल मुखद यूट्यूब श्रीलंका यूट्यूब हरह बलन संगीत प्रतिष्ठान मैं विश्वास करना मुखद मैं शिशु देवाल पीड़िबंध सांसंधन हमारे निरीक्षण परीक्षण लगे मेक तम बलन वेडिम बलने मुखद अभी चामर वीर सिंह की वेडसरहन कत्तो शेडी लक्षदाहत बल पड़ने कुमार मिलियन आसाई एक अभी के यूट्यूब दापक लोके बल बलंगी कोई विला अभी निष्पादक पोस्ट दाल बैन मुनवाद यकू करा දන්නා මේ තාක්ෂණයේ ආවෙන් YouTube ආපු නිසා ඒක සමාජ ව්‍යසනයට ඒක පාවිච්චි වෙනවා තව පැත්තකින් හැබැයි කලාකාරයෙකුට තෝතැන්න හේතුව පාරාදීසය පාරාදීසය මේ මේ තාරුණ්‍ය කවුද දකින්නේ කවද දකින්නේ ගිහිල්ලා කොහරි මේ මේ පස්සෙන් යන්න ඕනේ අපි පෙන්නන්න දාන්න කියලා දැන් අද ෆෝන් එකකට ගත්තා දැම්මා මම මෙන්න මම මගේ වැඩක් කියලා එතකොට ඒක කොච්චර අර ලෝකේ ඉන්න මිනිස්සු දකින්නේ ඔව් ලෝකේ ඉන්න මිනිස්සු දකින්නේ ඉතින් ඒක ඒ ඒ තාක්ෂණයේ තව වැඩගත්
සලන්නට ලස්සන දවසක් හෙට හමු වේවා ලස්සන දවසක් හෙට හමු වේවා රෝස කැලින් රතු පෙකුලි ඉරට අකී කරු අඳරට අකී කරු රෝස කැලින් රතු පෙකුලි ඉරට අකී කරු අඳරට අකී කරු රෝස කැලින් රතු පෙකුලි අපිට හිටු ගීතයක් තියෙනව නේද මේ මේ ඡේදයක මේ අන්දර කැලි අන්දර अंदर के लिए कटुआ को ले रिपुल मारे रिपुल मारे अंदर का एक एक हाथ युग गीत है अक्तूबर एक युग गीत है समिता ये किसने समिता के की समिता आइए मराठी नाटक करते करते नहीं नहीं एक एक तुम्हारे मामा माता के नया आगे मामा एक तरुण सेवा वाले करते हैं मासिक निर्णय कर पाए जीवित है अध्यक्ष की मुलाकात मराठी नाटक लती है मेहमान जाएंगे वो है බොහෝ දින සැකපහල කරන්නේ ජීවිතය අධ්‍යක්ෂකෙම කියලා. හැබැයි කාගෙරෙත් දෙන්න පුළුවන්. ඒක ගැන දෙයක් වෙන්න. ඔව් ඔව් කැලුම් මේ නිකන් වෙන හිමීට මාව ඒ අදහසකට ගන්න උත්සාහ කරනව මොන හරි මේ සම්බන්ධයක් නැහැ. දැන් ඇත්තටම මේ ඔබට තියෙන ඔබේ ශිෂ්‍යයන් අතරේ තියෙන අධ්‍යක්ෂකින් තව සහ මේ ශිෂ්‍යවන්ට වෙන අනුන්ගේ අධ්‍යක්ෂකින් අපේ කරගෙන කියලා කියපුවාල් තියෙනවා. දැන් කැලුම් මේ මගේ ජීවිතේ මට ලැබුණු සුන්දරම අවස්ථාව මෙල්ලුඩ් ජාතික තරුණ සේවා සභාවේ තරුණයක මගේ අවුරුදු දෙක විතර වෙනසක් ඇත්ත ඒගොල්ලන්ට. ඔව්. ඒ ඊට ඒ වගේ එක වාසනාවක්. ඒ ඒ ඇත් එක්ක වැඩ කරනකොට මම දැක්ක ප්‍රේමණීය හැඟීම් ප්‍රේමණීය සිද්ධි සිද්ධි උන්ට තහංචි පනෝප අවස්ථාවල් ඒ වගේම උන්ට ඉඩ දුන්න අවස්ථාවල් ඒවා සාධාරණ ප්‍රශ්නයක් නැත්තම් මොකද මම බාර කරු. ඔව්. වගකීම යුත්තා. එතකොට මේවා ප්‍රතික්ෂේපිත කෙනෙක් නෙමෙයි. හැබැයි මට වගකීමක් තියෙනවා මේගොල්ලන්ග එක මාතමක රඳවා ගන්න. ඔව්. ඒක නිසා මම බොරු තහංචි පනවගෙන පව් කියලා හිතෙන අවස්ථාවල් තිබුණා. ඔව්. බොරු තහංචි පනවගෙන ඒ ඇතුලේ තිබුණු ආදරය මම ගොඩක් දැක්කා. ඔව්. ඒ ඒ ඒ තරුණනේ තිබුණා. ඒ කියන්නේ ඒ පිම් කරන්න ගත්තාමයි දන්නවනේ තරුණේ කොහොමද වෙන්නේ කියලා සීමාවක් නැහැ සීමාවක් නැහැ ඔව් ඉතින් සීමාද නැහැ ඔව් එතකොට ඕක යන්න පුළුවන් දැන් සර් සර් එහෙම නැද්ද කියලා දැන් ඒ ඒ ඒ මගේ එතන ජීවිතේ නොතිබුණාට ඉතින් මගේ ඒ සුන්දර ඒ අත්දැකීම අත්දැකීම් විඳීම් ඒවා මම ගත්තා මොකද නැත්තම් මම අර කිව්වා වගේ මමනේ පළවෙනි කෝහ කියවෙන්නේ ඔව් ඒක නැති කලාවක් නැහැ. ඉතින් ඒවත් එක්ක තමයි මේ සොඳුරු ගීත සොඳුරු විදිහට මම එහෙම ගායනා කරනවා නම් ගැයෙන්නේ ඒ නිසාමයි. ඒ නිසාමයි. ඒකට මට මතකයි මේ 82 කරපු රූපවාහිනී වැඩසටහන ගීත හතරක් හෝ පහක් එකවර ඔබතුමා රචනා කළා. චන්ද්‍රලේඛා, චන්ද්‍රසේන හෙට්ටිආරච්චි සහ තව ගීත දෙකක් මාෂල් ජනතා සහ තවලම සංසේන චන්ද්‍රීක නිර්මාණ කර ගීතය. ඔව්. ඉතින් සොඳුරු ගීත ගොන්නක් ආවා. ඒ කියන්නේ 80 ඒක තාම අපේ හදවත් වල නොමැකී සටහන් වෙන මොකද? එච්චර මිහිරි සහ ඒකේ
නැවුම් බවක් තිබෙච්චින්ද ඒක වෙනම අර කිව්වොත් වෙනම කතන්දරයක් කලින් තව මට කියන අවසර තියෙනවද දැන් ඔව් දැන් ගීතය ගායනා කළා කිව්වා ආ මේ මේ මේක ඔබ තෝරගන්නේ අපේ ප්‍රියාදර ප්‍රියාගේ ගීතයක් ඒක කොහොම තවත් පුදුමාකාර ප්‍රේම ගීතයක් ප්‍රේම ගීතය පුදුමාකාර ප්‍රේම ගීතය ප්‍රියා සුවසේන කියන गान शिल्पिया दीला थी मे गीते गायना कर जन हंगे काड़ो गान बे ध्यान इतकोट हिम गीते गायना करपु हदवते तारुण्य रंधुन गीते ऐ मम गायना नौकरानेम एक कारण इलांगट බලන්න ඩොනල්ඩ් අයෝන් කියන්නේ අපේ ශබ්ද පරිපාලක විශිෂ්ට විශිෂ්ට දැන් මේක එතුමාට ගෞරවයක් හේට කතා කරන්න මොකද මේ කිව්වද ඔව් මගේ ගීත ඈත සිටදී මම බොළඳවි නන්දාමාලනියන් ගායනා කරපු මාතක යුග ගීත සියල්ලම පටිගත කරේ එතුමා එතකොට මම ඒ ගැන මට ශබ්ද පරිපාලනය ගැන එපමණ දැනුමක් නැහැ එතකොට ඔහු තමයි මාව ආරක්ෂා කරේ मनुष्य दया मेसो हिट मितर मम मित नमसलू सहायरने पटिगत इच्छर हिता मनुष्य दया මේක මේක හරියට කරන්න ඕනේ කියලා. එතකොට මේ රෙකෝඩින්ග්ස් අදත් පවතිනවා. ඒකෙන් තමයි වෘත්තීය අවංකත්වය මතුවෙන්නේ. මනාව පැහැදිලි වෙන තැන. එතකොට එවැනි මේ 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 ගීතයත් මම ඉතින් පටිගත කරේ MS ස්ටුඩියෝ එකේම. එතකොට දැන් මට කියන්න ඕනේ කරේ මේ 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 ගීතේ තියෙන ඔහු ලියු ගීතේ ඔක ඇතුලේ තියෙනවා එක එක්කෙනාට කැමති විදිහට හදා ගන්න පුළුවන් කතාවක්. තමන්ගේ කරගන්න පුළුවන්. ඔව්. එතකොට මෙහෙම ලියන්න පුළුවන්ද කියලා හිතෙනවා. ඔව්. කොයිතරම් බලන්න හැංගිලා තියෙන්නේ සීළු ක්‍රියාදාමය. ඔව්. එතකොට ඒක ගැන අපි කතා කරන්න ඕනේ නැහැ. නමුත් මේක ඒක තියෙන්නේ එහෙමයි. ඕන කෙනෙකුට ඕන විදිහකට හිතා ගන්න පුළුවන්. බලන්න මෙහෙම ලියන්න පුළුවන්ද කියලා. එතකොට දැන් මේ පුදුම දනවන හැංගීමත් මේක තියෙන්නේ. ඔව්. එතකොට ඒ ඕ ජයනා කරන හරි ලස්සන සංගීතයත් ඒ ආකාරයෙන්මයි. ඉතින් මොනරම් ගීතයක්. ඔව්. ක්‍රියායියගේ හඬට ආශක්ත වෙච්ච බව අපි පැහැදිලි නමුත් තවත් විදිහකින් ඒක ඇහෙද්දි ඔබට වෙනම හැඟීමක් එන්නේ නැද්ද කියලා මං කියනවට බලන්නකො මගේ ළමේ දෙසුව යාන ඔබට තනා දෙන්න किया भविन भवे पेरुम पुरा बलाइन्नवा ए यहाने उप सतपा पिंगु गीवेल नुनेनवा सुंदुरु लोवक अपी दे देना हेट तनी वेनवा तनी वेनवा
මගේ ළඟින් සසර පුරා ඉන්න වාසනා මගේ ළමෙද සුව යහන ඔබට තනා දෙන්න කියා භවින් භවේ තෙරුම් පුරා බලා සතපා දිඟු කීවල් මුමුණනවා සුඳුරු ලොවක අපි දෙදෙනා හෙට තනි වෙනවා තවත් විරාමයකට යනවා ඊළඟ ගී සැසියේදී තවත් තවත් අපුරු ගීත දෙකක් පැමිණියා එකම දාර්ශන රුවන් දිසානායක ව්‍යාධි වශයෙන් අපි මේ නවරත්න ගමගේ සංගීත ඔව් ඔවුන්ටත් ඔවුනුත් ගයන්නෝ අන්න ඒකයි තියෙන මේ විශේෂත්වය විශේෂත්වය ඉතින් යතර තුරට දැන් තවත් අපේ ඉතින් සංගීතඥෙක් ඔබ අර මං කියපු කොටස ලියා ලියාගෙන තමම්ම වයාගෙන තමම්ම ගයන මොක තමයි මේ ඇත්තරම මේ බොහෝ දිනකට කරන්න බැරි සහ විශේෂ තායාදයක් එක කෙසේවත් මේ ඊළඟ අරමුණට යන්න පෙර අතෝ දැන් බෙල්වුඩ් එකෙන් අයින් වුණේ කොයි කාලෙද බෙල්වුඩ් එකෙන් මම වසර දෙකයි වැඩ කෙරුවේ ඔව් ඒ දෙකක් වැඩ කරන්න හේතුවත් අපේ ජාතික අනන්තතාවයේ ගතියක් තියෙනවා යම් කිසි දෙයක් හොඳට කරගෙන යනකොට ඒකට ගහලා විනාශ කරන එක අකුල් හෙලි අකුල් හෙලි එතකොට එතනින් මම ගන්නම් ඒ තාරුණ්‍යයට රිදවපු අවස්ථාව මම විතරක් නෙමෙයි එතකොට මමත් අරගෙන ආපු මම හදාගත්ත පිරිසක් මේ සියල්ල ඒ අර මම කලින් පාවිච්චි කරපු වචනෙකින් ඊර්ෂ්‍යාව කියන කරුණසා නිලධාරීවාදයේ තුලින් ඒ විනාශ කරා ඊළඟට හිතන්න අවුරුදු දෙකයි මම වැඩ කරේ අවුරුදු දෙකක් නේ මට අවුරුදු 20ම වැඩ කරන්න තිබුණා මගේ මේ විශ්‍රාම කාලේ නකම් ඒ වැඩ කරන් එහෙම හිටියනම් එහෙම ලොකු ප්‍රශ්නයකට එහෙම ලැබෙන්නේ එහෙම ඉඩක් ලැබුණේ නැහැ එකට නොයෙකුත් අකුල් හිලි අප්‍රමාණව සිද්ධ වුණා. එතකොට මම බැලුවා මේකේ හිටියොත් මම විනාශ වෙනවා. මගේ අවශ්‍ය යුතුයකම මම කරුවා එතනට. ඒක අදත් පවතින එකයි. ඊට පස්සේ මම එතනින් අතරම ඉල්ලාස් වුණා. මොකද ඉල්ලාස් වෙන්න හේතුවම අර මම කියපු මගේ තරුණයට ගහන්න එපා. තරුණයට ආදරය කරන්න. හොඳ දේවල් වලට. උට යන්න දෙන්න. ඉස්සරහට. ඉඩ දෙන්න. ඉදිරියේදී තාරුණ්‍යයට බොරු වර්ණනා කරන්න එපා. තාරුණ්‍යය සලකනවා කියලා කියන්න එපා. කරන්න ඕනේ තාරුණ්‍යයට අත දෙන්න ඕනේ. තාරුණ්‍යයේ ලස්සන දෙයක් කරගෙන යනවා නම් ඒකට දෙන මොකද අපේ ජාතික අනන්‍යතාවයේ හැදෙන්නේ ඉදිරියේදී වීරෝ බිහි වෙන්නේ දක්ෂෝ බිහි වෙන්නේ ඒ තුලින්. උන්ට නිසි මග ඉඩ හරසර දෙන්න ඕනේ. ඔය නිකන් වැඩි උපදේශ දීලා හරියන්නේ නැහැ. ඔව්. උන් කැමති හොඳ දෙයට අතහිත දෙන්න ඕනේ. මොකද මට මේ මගේ තාරුණ්‍යයට මට ගැහුවේ එතකොට මම ඒක කොහොම ඉවසීමෙන් දරාගෙන බොහොම ප්‍රවේශයෙන් මේ ගමන ආවේ. ඒ නිසා මේ තරුණයේ කියනකොට මම ආයි මතක් ඊළඟට මම සම්බන්ධ කරන්න දැන් මේ යුගයේ චිත්‍ර අඳින තරුණ පිරිසක් ඉන්නවා මේ රටේ. ඔව්. මේ දෙරණ මැදිහත් වෙලා ඒ කටයුත්ත. ඔව් මම දැක්කා ඒක බොහොම සත්කාරිය. මොකද ඔවුන්ව අධෛර්යමත් කරන්න හොඳ නැහැ. මොකද ඒවටත් විරුද්ධ වැඩගම්ම ගන්න ඇති කතා කියලා ඒ අහිංසක ළමයිව මේ දැන් ඔය ඒ අය මේ දේශ ජරා ජීර්ණ දේශපාලන සම්බන්ධනව නම් කැමති. ඔව්. හැබැයි පින්සලක් අරගෙන ස්වරයක් අතර අරගෙන ගීත කියනවා නම් ඒකට අතහිත දීමක් නැහැ. ඔව්. දැන් ඔය දැන් මේ දැන්ට තියෙන වාතාවරණය අනුව ඔවුන්ට ඉඩක් ලැබිලා තියෙනවා. ඔව්. පැහැදිලි. කොහෙද නැත්තං අය නෙමෙයි පොඩි කොළ කැල්ලක ඇන්දර මොනවා කරන්නද ඒගොල්ලෝ? අර යෝධ චිත්‍ර අඳින්නේ. ඔව්. ඒවට ඒවා මේ කලින් දැක්ති කරපුවා නෙමෙයි. ඔව්. තමන්ගේ අතින් අඳින්නේ. ඔව්. ඒ කැපකිරීම වැස්සේ පින්නේ ඉඳගෙන. මේක තාරුණ්‍යයට ඉඩක් ලැබුණු එක් අවස්ථාවක්. ජාත්‍යන්තර මාධ්‍ය පව පේනවා මෙන්න පේනවා ශ්‍රී ලාංකික තරුණ දරුවන්ගේ දක්ෂතා මම දැක්ක තාමත් අඳිනවා වැහි පින්නේ ඉඳගෙන මේ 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 දරුවෝ එතකොට මම ඒක තාම විශිෂ්ට ක්‍රියාවලියක් හැටියට දක්වන්නේ දැන් ওই තරුණයට ලැබුණ ඉඩ මොකද ලැබුණේ නිදහසේ තමයි මොනා හරි කරනවා කියලා මේ මේ අවකාශය හැම වෙලා තියෙන්නේ මොනක්වත් විශේෂයක් නැහැ ගොඩක් හැබැයි ඒව දකිද්දි හරි ශාන්තියක් ඇති වෙනවා ශාන්තියක් ඇති වෙනවා ඒ කියන්නේ දැන් මේ ඇත්තරම මේ අපි පාරේ වාහනයක යනකොට නිකන් ඉබේ කියනවා හරි ලස්සනයි නේ ලස්සනයි කියලා
ඉතින් මේක මේකටත් මේවත් මේ මේ හොඳ නැහැ කියලා කියන පිරිසක් ඉන්නවා. එතකොට ඒ මේ එතකොට මේ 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 ළමයි මොන කොහෙද මේක අඳින්නේ? අශුභවාදීන් අශුභවාදීන්. සෑහෙන පිරිසක් ඉන්නවා. ඔව්. තාරුණ්‍ය උතන තියෙනවා. ওই තාරුණ්‍ය ඔය වගේම වැඩ ගන්න පුළුවන්. තව මම තවත් කතා කරන්න දේවල් තියෙනවා. මට තරුණ පිරිසක් මට මතකයි. කුඹුරු අස්සක් දෙනවා දැන්. ඔව් ඔව් ඔව්. තව පිරිසක් කුඹුරට බැහැ. ඔව් තරුණයෝ. තරුණයෝ කුඹුරු අස්සක් දෙනවා. එතකොට විදේශිකයකට සම්බන්ධයලත් තියෙනවා සම්බන්ධයලත් තියෙනවා මේක මේකට මේකට අත තියන්න බෑ කියලා මම කියන්නේ ඔව් පුළුවන් තරම් උදව් කරන්න උදව් කරන්න ඔව් මේ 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 තාරුණ්‍යයට මේ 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 තාම විශිෂ්ට තාරුණ්‍යයට අත තියන්න එපා ඔවුන් ඔවුන්ලගේ මුදල් තියෙනවා ඔවුන් පුරන් කුඹුරු හොයන්නේ හොයන්නේ එතකොට ඒගොල්ලන්ගේ ඒගොල්ල කොහෙද තාක්ෂණික දැනුම හොයන්නේ කියලා ඉංජිනේරු හොයන්නේ කියලා ඒගොල්ල තනි කරම ඒගොල්ලන්ගේ මනසේ වැඩ කරන දේවල් තමයි මේට වතුර එනවාද නැද්ද ගලනවාද වක්කඩ කොහෙද තියෙන්නේ කොහොමද මේකට කුඹුරට වතුර දෙන්නේ කියලා ඒගොල්ලෝ දන්නවා ඔව් අය කියන්නේ ඒකට නිවැරදි උපදේශය දිය යුතුයි නිවැරදි උපදේශය දිය යුතුයි ඒ සහයෝගය දෙන්න සහයෝගය දෙන්න ඒ කියන්නේ කරුණා කරලා මේ තාරුණ්‍යයට ගහන්න එපා ඒ වගේම තමයි තාක්ෂණයෙන්ද අපේ මේ සංගීත පැත්තට හැරෙන්න ඕනේ මේ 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 හැදිරලා තියෙන්නේ කවුරු හරි මේ අඬ ගහලා අවස්ථාවක් දෙනවා කියලා නෙමෙයි මේ මේ නිදහස් හැකියාව නිදහස හැකියාව මේ නිදහස් හැකියාවෙන් තමයි මේ අද මේ සංගීතවත් වෙන්නේ මේ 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 වැඩසටහන ඒ වගේ අපේ ගායනය පැත්තෙන් ගත්තොත් මේක කියනවට සමා වෙන්නේ ඔව් බලන්න ওই තාරුන්නේ ඔහොම වැඩ කරා අපේ එකක් මේ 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 තාරුන්නේ ගානේට සම්බන්ධ වුණේ වැඩි මානකෙන් ඒක මට ඔකේ අනුමැතිය ඕන ඔබතුමාගේ ඔව් අනිවාර්යයෙන් තාක්ෂණය වැඩි විදිහට පාවිච්චි කරනවා ඔව් වැඩි මානකෙන් ඒගොල්ලෝ ඇතුල් වුණා ඔව් නමුත් ඒගොල්ලන්ගේ පුදුම දක්ෂතාව තියෙනවා සමහරු ඉන්නවා තියෙනවා දැන් තාම දක්ෂින් ඉන්නවා ඔව් ඉන්නවා එතකොට ඒ ඒ දක්ෂතාවයන් වැඩි මානකෙන් අතපත ගාපු නිසා අර වගේ චිත්‍ර ඇඳුනේ නැහැ ඔව් ඊළඟ ගීතය ඔබ තෝරා ගන්නවා හරුන් කුමාර් ලන්ත්‍රාගේ ගීතයක් මේක හරුන් කුමා දැන් හරුන් මේ මේ ලන්ත්‍රාය කැමති නෑ කුමා කියන වචනේ පාවිච්චි කරනකොට එහෙමද ඔව් මට කීපවලි මොන ගහලා තිනවා මේ මේ හිමින් අර බොම කණ්ඩර නෑසින සොරේන කතා කරන්නේ කුමා කියන එක ඔබ කියන්න එපා හරුන් ලන්ත්‍රා එතන බොම මේ හරුන් ලන්ත්‍රා තමයි වකට අපේ මේ අපේ ශ්‍රී ලංකාවේ එච් ආර් ජෝතිපාල එකම මිල්ටන් පෙරේරා සිසිර සේනාරත්න වගේ අයගේ ප්‍රියතම ගායකයා. මොකද සෑහන කාලෙක දැන් මොහොදින් බෙක් මාස්ටර් හිටියා. ඒතර සීටි ප්‍රනාන්දු ඒ අය හිටියා ශුන්‍ය ශාන්ත. නමුත් අර පොඩි නිකන් මේ සිහින කුමාරයා කියන පැත්තට වැඩිපුර නැඹුරුවක් තිබුණේ දැන් චා ජෝතිපාලන්ගේ ප්‍රියතම ගායකයා හරුන් ලන්ත්‍රා. ඉතින් ඔහු ගායනා කරපු ගීතත් ඉතින් ඒ වගේ මේ දැන් මේක එහා සමානයි. එහා සමානයි. ඒ කියන්නේ ඒ තරම් සුමధుර කටහඬක් උඩ තියෙනවා. ඒ වගේම හරි නේතමානී හරිම හරිම සොෆ්ට් වොයිස් එකක් සොෆ්ට් වොයිස් එකක් තියෙනවා බොහොම බොහොම සිවුම් විදියට ගායනා කරනවා එතකොට ඒ ඒ ඒ හැකියාව අපිට කොහෙන්වත් ආයි හොයාගන්න බෑ ඔව් ඉතින් මම හිතන්නේ ඔහුට මම බොහොමසෙන් ආදරය කරනවා ගරු කරනවා මොකද මමත් මගේ මගේ ගීත අහලා ඔහු ඇවිල්ලා මා ළඟට ඇවිල්ලා ඒ අගය කරපු කෙනෙක් ඔව් ඒකත් මට කියන්න ඕන ඒ නේතමානිකම ප්‍රවීණෙක්ගේ අගයක් ඒ වගේ එවන්නෙක්ගේ අගය කිරීමක් ලැබෙනවා කියන්නේ නැත්තම් ඉතින් ඒ ඇවිල්ලා මට මගේ උරු අත ගාලා අත අරගෙන ඌගේ ඒ ක්‍රමයක් තියෙන අත ඉඹිනවා ඒ ඌගේ අත ඉඹා කියලා කියන්නේ ඒ කියන්නේ මගේ මම ඉස්කෝලේ යන කාලේ මම මං රසවින්ද ගායකයන්නේ දැන් මේ මෙහෙම උනේ ඔව් ඉතින් නිකන් හිතන්න කොහොමද දැනෙන්නේ කියලා අන්න ඒ එහෙමයි අපි කලාව මේ බෙදා හදාගන්නේ බෙදා හදාගන්න ඔක තමයි ආදර්ශය. මේක මේ රචකයා ධම්සිරි ගමගේ හින්දි ගීතයක් ආකාශ් දීප් චිත්‍රපටයේ බොහොම ප්‍රසිද්ධ ගීතයක් මේක කලකට ඉහත. ඊට පස්සේ ගොපළුහොඬ චිත්‍රපටයට උපයෝගය කරගන්නවා. මේ නම සූසනින් ඔබ දන්නවා අපි කෙලින්ම ගීයම ගායනා කරමු ශෛලිය. හොඳයි. ශෛලි වාචය කුණසිංහ. अमना
අපෙන් පිට වී ගියා බැඳී ආදරේ සුකුමාලී බිම් පණිවිඩේ පාවේ ජයන්ත ඉන්නේ කොහෙන්ද ඔබ කොහෙද දැන් එකපාරට දැන් අපි දන්නවා මේකේ ගුරු තනතුරෙක් ඔබ ඇවිත් ඊට පස්සේ තමයි මේ තරුණ සේවා සභාවේ හේවුඩ් එකේ බෙල්ලුඩ් එකේ බ්ලොක තියෙන හැඟීමනේ හැමෝම එයා තමයි මග පෙන්වන මාර්ගෝපදේශකයා ඊට කලින් ඔබ පාසල ගෙදර දොර මේ කෙනෙක් කවුරුහරි පවුල සම්බන්ධද සංගීතයට सुंदर गुण मट मगे संगीत वचन विषय महाप्रमाण समुदाय का मगोद एक एक रेडियो का नहीं रेडियो के लिए निकल एक चैनल लेगा आई समाव अपने एक ऐसे ना देम का अन्नो मिलन तो सेवे हो सुदेशीय सेवे अन्ना तो बोले ये ये हिमा हिमा है निस्कोले आना कोटा चलो मामा ईलांगा गीतरिंग ईलांगा सिंधु सिंधु देश लास्ट वो में सिंधु है ना गीता है ना එතකොට ඊළඟ ගීතේට වචන ටික පාඩම් කරගන්න දුවනවා එයාගෙන් ඇහෙන්න මොකද පාසල් යනකම මම යන්නේ ඉතින් එහෙම මහා ලස්සන ජීවිතයක් තිබ්බා ඕක මන් දන්නේ ඔබ කොහොම මේ මගේ ප්‍රේක්ෂකයෝ කොහොම විග්‍රහ කරනවද කියලා සංවර්ධනය කියන්නේ මොකද්ද නැත්නම් සබහා ධර්මය කියන්නේ මොකද්ද කියන එක තෝරා බේරා ගන්න කාලය ඇවිල්ලා තියෙනවා සංවර්ධනය කියන්නේ මොකද්ද සංවර්ධනයේ හුදු ජනප්‍රිය අංගයක් කරගෙන संवर्धने आध्यात्मक पत्ट गहकोल परिसरे
වැඩි දියුණු කළා ඇලදොල දියුණු කළා ළමයෙකුට මාළුවේ තිත්ත පෙට්ටිය බලා ගන්න පුළුවන් විදිහට පරිසරය හැදුවේ නැත්තම් අපිත් කොහෙවත් ලොකුවට කතා කරන රටකට සමාන කළා බොරු දේවල් කරන්න උත්සාහ කරනවා කියලා මට දැනෙනවා මේක මහා මුලාවක් අපි වෙනිකන් බ්‍රොයිලර්ස් වගේ හදන්න සූදානම් වෙන්න එපා කියලා මම මම බොහොම කියනවා මොකද මම නෙමෙයි තාරුන්නේ ඔව් ඒක නිසා සංවර්ධිත රටවල වලට පොඩ්ඩක් ගොඩේලා බැලුවොත් පේනේවි ඕන් හිර වෙලා ඉන්නේ දෙමෙන්න මේ මේ ශෙලියට උදා වෙනවා ෂෙල්ටන් පෙරා පිළිබඳ ආයි කතා කරා ඔව් අනේ ඒතකොට ප්‍රේම කීඩ් ඩල්ලිස් කියන කතා කරා ඔව් ප්‍රේමය හම්බලා තියෙනවනේ හම්බලා තියෙනවා ගොඩක් දුරට එලා තින්නේ මාත් එක්ක hina වෙලා තියෙනවා කටපුරා hina වෙන කෙනෙක් ඔව් ඔව් නලදත් සහිත මෙහෙම කළා hina වෙනවා ඔව් වචන කොහොමද කියලා කතා කරලම නැහැ හැබැයි හම් වෙලා තියෙනවා උන්ට ඒ හැම වෙලාවෙම hina වෙලා යන එක තමයි කරන්නේ ඔව් ඊට වෙරි දෙයක් නැහැ එයා මාව දාන්නවා නමුත් එහෙම දෙබසකට ඇවිල්ලා නැහැ ඔව් ඉතින් මම ඒකට මහා මහා ප්‍රිය කරන අදත් කනගාටු වෙන ඇයි මේ මිනිසුන් නැති කරේ කියන වේදනාවයි තාමත් පසු වෙනවා පසු වෙනවා ෂෙල්ටන් පෙරේර ඔව් इतमा के कथा करना हर अहिंसक कारण निका अनावश्य गिनी दिन भाषा की भाषा की तबला वादने हसर दे नुमक्ति प्रियंकर की वो देता मैं में ओ इंग्लिश भाषा में तमाई बुद्ध धर्म में पहले कर अनेक हिंदी किम पुलवांग मुकद व्यापार कर करते इंडिया नु कतक शशिया कशशी पर अनुराध के अम्मा මේ ගීතය එහෙනම් අපි අහමු මේක කෙන් ෂෙල්ටන් පෙරේරා කියූ සෙනින් අපිට ගීත කීපයක් මතක් වෙනවා ප්‍රථමයෙන්ම මම හිතන්නේ මතක් වෙන්නේ ඒ ගොඩහා යන්න මොකද ටිකක් අර මේ මේ රිද්මය වේගවත් නිසා ඊට පස්සේ අවසන් ලියුම සහ මට නම් මුලින්ම වන්දනා ප්‍රේමතුරු මිතුරුනි ඔබට කෙසේද කියලා මට නම් ඉස්සම් ෂෙල්ටන් පෙරේරා කියූ සෙනින් මතක් වෙන්නේ මේ ගීතය අපි ෂේඩියාගේ හඬින් අහලා බලමු එතකොට ඔබට තේරුම් යාවේ ඇත්ත නින්නම් කියලා
හැදෑරීම කද වැඩසටහනෙන් ඔබට ලබාගත හැකි ප්‍රියමිත්‍ර මිත්‍රින් බොහෝලට ශ්‍රේණියේ මේක බලනවා ගොක් සංගීතය කරන අපේ නැගී එන සහ සංගීතය කරපු ප්‍රවීණයින් වගේම නවීනයින් උගදෙනෙක් මේ ඔය ගිටාරය කරේ ඉල්ලගෙන අපි පාරදී ගිහම දකින බොහෝ දෙනෙක් ඇවිල්ලා ළඟටත් එලා කතා කරලා යනවා අද ඒ අතරට විශේෂ වැඩසටහන මොකද ඔබගේ දැක්ක විශේෂත්වය තමයි ඔබ අනවශ්‍ය වේරියේෂන්ස් දාන්න යන්නේ හැඟීම් ප්‍රකාශනයේ පමණයි සහ ඔබේ හඬේ පරාසය පිළිබඳව දැඩි ආත්ම විශ්වාසයකින් ඒ විනය තියාගෙන පාලනය තියාගෙන කටයුතු කිරීම. ඒ කියන්නේ ඔබ අර ඕන්නේ නැති අලංකාර දාන්න ගිහිල්ලා හිටපු ගමන් ඒ ගීතයේ ආකෘතියම විකෘති වෙනවා. මේක ඉතින් තාරුණ්‍ය විසින් ඒ වගේ වැරදි දේවල් අනවබෝධයෙන් හරියට කරලා තියෙනවා. එතකොට ඒක මං කිව්වේ ඔබතුමා ඒ ගායනා කරපු විදිහම පෙන්නපු ටිකම මේ ඒ ප්‍රමාණවත් මොකද මේ ඒකෙදි තවත් වැඩගත් දෙයක් තමයි මේ විනිශ්චය දී වැඩි හිටියෝනේ විනිශ්චය කරන්නේ ඒ ඇයට ඒ එවැනි කාරණාවදී අනවශ්‍ය රුකුලක් දෙන්න හොඳ නැහැ එතකොට ਉਹ සමහරක් යාට මම අහලා තියෙනවා මේ එයා ජීවිතේටම අහලා නැහැ කියලා ඒ වගේ ගායනයක් නමුත් ඒ ඔහු ඒ තරුණයාගේ හැකියාව තනි කර මොට කරන වැඩක් ඒ කරන්නේ තරුණයා හෝ තරුණියගේ කියන්නේ වැරද්ද හොඳයි කියන්නේ ඔව් මම ඒක දකිනවා ඒකත් කතා කරන්න කැමතියි මේ වෙලාවේ කරුණා කරලා ඒ තාරුණ්‍යය නිසි මගට ගන්න නැතුව මේ ඒවට බොරු වර්ණනා කරලා එහෙම ඒ තාරුණ්‍යය විනාශ කරන්න එපා ඒතනෙම ආයි සම්බන්ධ කරගන්න අද වාදනයේදී මට දුන්න විශිෂ්ට හැඟීම් ටිකක් මොකද ඉන්න අයි අපි මේ විරාමයෙන් පස්සේ කතා කරන්න අපිට තියෙනවා අපේ මේ මහර්ගම ඉන්න ඔහු වෘත්තිය අලෙවි විධායකවරයෙක් තරෙන්දු පියුම් ඔහු අපිට යෝජනා කරලා තිබුණ ශ්‍රේණි වාජන්ත මහතාව මේ වැඩසටහනට රැගෙන එන මෙන් කාරුණික විලා සිටිනවා ඔහොම ස්තුති කියලා තරින්දු ඔබ වගේම සැලකියුතු පිරිසක් ප්‍රේමිතර මිතුරින් ඔබ අතරේ ඉන්න සෑහෙන පිරිසක් මේ ප්‍රතිචාර පාලා ශ්‍රේණි වාජන්තව ගේන්නේ නැත්තේ ඇයි කියන ප්‍රශ්නාර්ථය දෙනවා අපිට පොඩි කුකුසක් තිබුණා අනුන්ගේ සින්දු මං ගායනා කරන්නේ නැහැ කියන මතේ ඉන්නවද නැහැ හැබැයි ඒක නෙමෙයි ඇත්තටම මේ මේක අතිශය දරුණු වක්කීමක් ඉදන් හොඳට කාලය අරගෙන තමයි එතුමා පැමිණියේ ඔබට පේනවා ඇති ඒ වක්කීම මොනතරම් අකුරට ඉටු කරන්න තැත් කරනවාද කියලා මේ ඉක්ුත් ගීත 6ම ඒක තමයි කරේ කක්කෝ වෘත්ති නිරත වෙන්නේ ඒ විශේෂයන් පවා ට හරි ගුරුවරයෙක් කියන එක පැහැදිලිව අපි දකින්න ඕන පෙන්වන්න නෙමෙයි අපි දැක්න අපි දැක්කා කියලා මම හිතනවා අවසාන ගීතය තවත් මේහා සමාන අතිශය මියුරු ගීතයක් ශෛලිය ගායනා කරන්න ඒ නිසා අපිත් එක්කම තව මොහොතක් ඉන්න නොවන මම අනිවාර්යයෙන්ම මට වැඩසටහන පිළිබඳව සමස්තයක් හිතේට මේ කියන සමස්තයක් හිත මට කියන්න තියෙන්නේ මම මට මෙතන ආවෙන් පස්සේ දැනුණු හැඟීම මම කතා කරනවා වැඩසටහන බැලුවාට මට දැනෙන දේට වඩා මම සජීවීව මෙතන ඉන්නකොට මට දැනෙන දේ තමයි හරිම ලෙන්ගති මේ පිරිස වුන් ළඟ නැහැ මේ කලා අපි මෙහෙමයි කියලා හැඟීමෙන් නැහැ තාම මිත්‍රශීලීව ඒ ආදරණීය ගතිගුණ ඇතුව මේ වැඩසටහනේ මට පහසුකමක් සැලසුවා කිව්වොත් නෙවෙයි ඒකම ඔබට විශේෂ ස්තුතිය දෙන්න කැමති අර මාව හොයාගත්තා කියන වචනේ කිව්ව නිසා මෙයින් මට යමක් මට කියන්න ලැබුණා රටේ ලෝකේ ඔක්කොම දැනගන්නේ මොනවාද මට වැදගත් කාරණු ටිකක් කියන්න හම්බුණා තරුණයෙට සහ පොඩි අයට දෙමෝපියන්ට ඊළඟට විශේෂයි මොකද්ද අපි මේ කරගන්න ඕනේ කියලා ඊළඟට කතා කරන්න ඕනේ කරේ මේ
අපේ නයන සංගීත අධ්‍යක්ෂක නයන කරුණානායක ඊළඟට ඔහු සහ ඔහුගේ සංගීත කණ්ඩායම මනා සංගීත සංයෝජනය මේක හරි වැදගත් සංගමශීලී සංයෝජන සංයෝජන මේක සෙල්ලමක් නෙමෙයි මේ දැන් සමහරట్లాට ඇහෙන්නේ මේ තමන්ගේ වාදනය විතරයි මේ ඒ ආයි අනික් වාදකයා ගැන වගේ වගක් නේ ඔව් සංගීතඥයෙක් කියලා කියන්නේ මියුසික් ඩිරෙක්ටර් කියලා කියන්නේ ඒ සංයෝජන හදාගෙන යන පුළුවන් ශක්තියක් තිබෙන ඒ තමයි මේ එතකොට ඒ ඔහුගේ කණ්ඩායමත් ඔහුට આવන තර කීකරු මිත්‍රශීලීව වැඩ කරගෙන මම මේක කියන්න හේතුව ඔවැනි දේවල් හැමදාම කරන් ඉදිරියට ආදර්ශයක් වෙන්න ළමයිට ආදර්ශයක් වෙලා ඔය ඔය කරුණ කියන්නේ ඔබ වගේ කරන්නත් ඉදිරියේදී මේ මේ මිහිරති වසන්ත කාලයේ ගීතයට දුන්නු නව හැඩතල ආලෝකය නව ආලෝකය මම එහෙම හිතුවේ නෑ ඉස්සෙල්ල මුලින් කියන්න එපේ හැබැයි මම හරිදී හරියටම කියන ඔබ ඔබ කණ්ඩායම ඒ ගීතෙට මම වෙනම දෙයක් දුන්නා ඒක මම හිතන්නේ කාලයක් රැඳෙවි කියලා මම හිතනවා රසිකයා. ඒකට හේතුව ඔබේ හඬත් ඉන්ස්ට්‍රුමන්ට් එකක් බවට පරිවර්තනය කරනවා. ඒක ඔබ කියන එක හරිනම් මම දන්නේ නැහැ මොකද මේක අවසානයේ කොහොමද එන්නේ කියලා. ඒ කියන්නේ අතරම ඒ ඒ ඒ තෝරා ගැනීම සහ ඒ අවබෝධය විනිවිදීම විනිවිද දැකීම තරහා තමයි ඔබ මේ ගීතේ ඔබේ හැඟීම් ටික තමයි ඒගොල්ලෝ එකව කරලා මේ එක ඒකකයක් හැටියට එකව කරලා उत्साह राजकारी उदेश එගොල්ලෝ අපිව උදාහරණ තියෙනවා එගොල්ලෝ අනිත් දේවල් ඔක්කොම බාර අරගෙන ගෙදරට අනිවාර්යෙන් මේ ශෙඩියට ඇති කතර පිළිබඳව සඳහන් කරන්න ඕනමයි ඔව් ඒ ඇතරම ඉතින් මට මගේ මේ කලා භාවිතය පවත්වාගෙන යන්නට සෑම රුගලක්ම මට ලැබෙනවා එතකොට එහිදී කවුරුත් එන්නේ නැහැ කිසි කෙනෙක් ගෙදර එන්නේ නැහැ බලපෑම් කරන්න අනවශ්‍ය තෝරා ගැනීම ඒව නෑ ඒක මගේ තෝරා ගැනීම තමයි හරි කියලා ඒගොල්ලෝ හිතනවා. ඔව්. එතකොට මේ ගීත වුණත් එහෙමයි මම ඒගොල්ලන්ට කියන්නවත් ජීන්නේ නෑ මොනවාද ගීත කියලා. ඒගොල්ලෝ දන්නවා මං හරි දේ කරන්නේ කියලා. ඉතින් අහුවෙන් පස්සේ තමයි ඒගොල්ලෝ ඒක රස විඳින්නේ. ඉතින් ওই විදිහට තමයි මට ගෙදරින් ලැබෙන පිටුවහල් දුවදරුව සහ දීනියන් දෙදෙනෙක්. ඒ දෙන්නම දැන් ඉගෙනගෙන උපාධියක් ලැබලා තියෙනවා මේ තාක්ෂණයේ සම්බන්ධයෙන් උපාධි දෙන්නම ලබා ගන්න තියෙනවා. කොළඹ රැකියාව කරන යුනිවර්සිටි එකේ අපේ පිරිත මොනවද කරන්නේ මම මදුෂානේ වයිජයන් දැන් එක්කෙනෙක් නම අයිත් එක්කෙනා අයිෂානේ වයිජයන් පිරිත පිළිපදව ඔව් පිරිත ගත්තම කමනේ ප්‍රියංගිකා යා එයාත් සංගීත සම්බන්ධය නෑ නෑ එයා කිසිම දන්නේ නෑ එයා ගෘහිණියක් එයා ගෙදර වැඩ පොළ කරගෙන කියන්නේ අපිට වැඩිය වැඩ කරන කෙනෙක් ඔව් අපිට වැඩිය වැඩ කරනවා ඔව් ඉතින් ඒක කරගෙන ඒ අර දූදරුව බලාගෙන ඒ වැඩ කටයුතු එක්ක කරගෙන උතර මට නිදහස නේ හොඳයි අවසාන ගීතයේ ශෛලිය තවත් මේ වෙලාවට ඔබට ඉතාම හරියන මේ මැදියම් රාත්‍රී ඔබට හරියටම හරියන ගීතයක් අනිවාර්යෙන් සිතේ නැවෙනවා කියලා නිකන් නිරායාසයෙන්ම වචනයක් එන්නේ අන්න ඒ වගේ ගීතයක් මහාචාර්ය සනත් අන්දසිරි ශූරින්ගේ ඉතින් ඔව් මේ ගීතේ තෝරගත්තේ තරව කිව්වා ඒ කාරණාව දැනෙනවා හැඟෙනවා එච්චර කියන් තියෙනවා හිතා ගන්න තියෙන්නේ මේ මොකද්ද වෙන්නේ මොනවා ගැනද කියන්නේ කියලා හිතාගෙන රස විඳින්න නිදහස තියෙනවා ඔව් प्रवीण ज्येष्ठ गीतराजक सुनील सरत्रेरा महता इतामत अभी
श्रीलंका गुवाहाटी संस्था हिटुप सभापति ओके सर सर तो भूमि स्तुति हिटुप का मैं कथा करना दुख से पहानो मम अपने पुलोंगल तुम्हें कथा कर टेलीफोन हिटुप का मैं विलायनो देने तुम अत्य कथा कर वाक दीवाल की आप आगे करो आप अड़पाड़ पेन तुम आयती कुत्ती नो श्रीलंका भी देने टेन चेष्ट तुम्हें गीतरा चुकेंगे कि नहीं थिंग सुनने से उपड़त बहुत मे मोहते बता कर मैं अब ये मांग चले तामत प्रस्तुति मैं रात्रि ये रात्रि माधुर्यन पुरवान आवट उड़ा प्रस्तुति मुगद सगे उन्होंने तें मतोगर का तार उड़ा प्रस्तुति होता है इसे हम प्रेमित मित्रों ने हमें दाम कीनो आगे वो म शांति कर निंदक संधा में गीत या आहलवा इट एलबेन ओबट जाय म पमराई पीटे कम्मा निन्ने गए पटली हंदे अतरी इताम दुखन बर कवियक मतुए ऐ निधि नु में ती पली ऐत पीटे कम्मा निन्ने गए पटली हंदे अतरी इताम दुखन बर कवियक मतुए ऐ निधि नु में ती पली तेरी ताम दुखन बल कव
කවියක් මතුවේද ඇයි නිදි නොමැති පෙළේ